දොන් පිළිප්පු මුහන්දිරම් ගේ වෛද්‍ය රත්න ඔබට පින් තිබුණා මෙවැනි වටින නිවසක ජීවත් වීමට. දැන් සිය වසරක් ගත වෙයි ඉදි කරලා මෙම නිවසට. මං කටහඬ අවදි කළේ ඒ බව ඔබ හට කීමට. හොයන්නේ මේ ගැන විස්තර ගමේ ඉන්න පැරණි අයයි. කියන්නේ මේ තොරතුරු ටික ලංගප්පුලි අනුර තමයි. කියන්න බැරි ලොකු සතුටක් හදවත තුල දෝරේ ගලයි. උයන් වත්ත අභිමානය හිතවතුනේ මේවා තමයි. හැම දෙන සුවපත් කළ වෙද මැතිඳුගේ ඒ කරුණා මෙත එම යුගයේදී ලැබුණා ආරච්චිකමක් කළ සේවෙත. ගම බැබළුව එම සේවෙත කරනු පිණිස උපහාරෙට නම වෛද්‍ය රත්න කියා තැබුවා නිවසෙහි පාරට.